ආදරය කියලා කියන්නේ, සැබෑ ආදරය කියලා කියන්නේ, අවංක ආදරය කියලා කියන්නේ සත්‍යක්‍රියා කරලා තමන්ට එන අනතුරු බැහැර කරන්න පුළුවන් දෙයක්. ඒ තරම් උතුම් දෙයක් තමයි ආදරය කියලා කියන්නේ. එතකොට අද මේ වර්තමානයේ ජීවත් වෙන බොහෝ දෙනෙක් මේ උත්තරීතර වූ ආදරය, යම් කිසි කෙනෙක් මේ ලෝකේ ජීවත් කරවන්නා වූ ආදරය විනෝදයකට ගන්නවා. මේක මහා පාපයක්. මේක බරපතල වැරැද්දක්, මහා අකුසලයක්. මේයින් පළවෙනිම අයහපත සිද්ධ වෙන්නේ තිරේෂා තමන්ටමයි. තමන් අනුන්ගේ ආදරය විහිළුවකට ගන්නවා කියලා කියන්නේ, විනෝදයට එක එකනාට ආදරය කරනවා කියලා කියන්නේ පළවෙනි අයහපත වෙන්නේ තමන්ටමයි. විහිළුවට ආදරය කරලා, විනෝදයට ආදරය කරලා තමන් ඇත්තටම හැබෑවටම ආදරය කරන දවසට තමන්ගේ අවංක සැබෑ ආදරය ලෝකයට විහිළුවක් වෙනවා. දිට්ඨ ධම්ම වේදනීයවම ඔහුට හෝ ඇයට මේ ජීවිතයේදීම සැබෑ ආදරය පිළිගන්න තරම් කෙනෙක් මේ ලෝකේ ඉතිරි වෙන්නේ නැහැ. තමන්ගේ ආදරය විහිළුවකට ලක් වෙනවා. සැබෑ ආදරයට හිමිකම් කියන්නේ හැලෙබින්නේ නැහැ. ඒ වගේම තමයි විනෝදාස්වාදයට ආදරය කරමින් තරුණ තරුණියන් මුලා කරවන අයට මේ සමාජයෙන් ලැබෙන්නේ බොහෝම පිළිකුල් හැඟීමක් තමයි සමාජය ඔවුන් කෙරෙහි දක්වන්නේ. සමාජයේ පිළිගැනීමක් නැහැ. ඔවුන් කෙරෙහි විශ්වාසයක් ඇති වෙන්නේ නැහැ සමාජය තුළ. ගෞරවයක් ඇති වෙන්නේ නැහැ. ඔවුන් සමාජයෙන් කොන් වෙනවා, විහිළුවට ලක් වෙනවා, හැලුවට ලක් වෙනවා. ඒකත් මේ විනෝදාස්වාදයට ආදරය කිරීමේ තවත් එක්තරා දුර්විපාකයක්. ඒ වගේම තමයි මේ විදිහට විනෝදයට ආදරය කරන අය අනිත් අයගේ වෛරයට, ක්‍රෝධයට බඳුන් වෙනවා. දැන් තමන්ව කවුරුත් කැමති නෑනේ තිරේෂා, තමන්ගේ අවංක ආදරය විහිළුවට අරගෙන කාලයක් ගිහිල්ලා තමන්ව අතහරිනවට කිසිම තරුණියක්, කිසිම තරුණියෙක් කැමති නැහැ. යම් දවසක ඒ විදිහට තමන්ගේ ආදරය විහිළුවට ලක් කරලා තමන්ව බැහැර කරපු දාට, ඔහු ඇය තමන්ට ආදරය කරපු කෙනාට ඒ ආදරය කරපු හිතෙන්ම වෛර කරනවා, ක්‍රෝධ කරනවා, සසරේ වෛරක්කාරයන් හැටියට වෛර බැඳගෙන පසුපස්සෙන් එනවා. බොහෝ ආදීනව තියෙනවා. ඒ විතරක් නෙමේ පින්වත්නි, ඒ විදිහට අපි තව කෙනෙකුගේ ආදරය සෙල්ලමකට ගත්තොත් තමන්ට විතරක් නෙමේ ඒකෙන් අයහපත වෙන්නේ. තමන්ගේ දෙමව්පියෝ, තමන්ගේ පවුලේ ඥාති හිත මිතුරන් මේ හැම දෙනාම අවමානයට ලක් වෙනවා. ඔබේ දුව, ඔබේ පුතා මෙන්න මේ වගේ කෙනෙක්, සල්ලාල ජීවිතයක් ගත කරන කෙනෙක් කියන ඒ දෙමව්පියන්ට මහා දුකක් ඒ දරුවන් නිසා විඳින්න සිද්ධ වෙනවා. ඒ විතරක් නෙමෙයි පින්වත්නි, ඒ යම් කිසි කෙනෙක් විනෝදයට, විනෝදාස්වාදයට සෙල්ලමට තව කෙනෙක්ට ආදරය කළොත්, හැබැයි එයා ආදරය කරන්නේ හැබෑවට, අවංකව, තමන් විහිළුවට ආදරය කරාට එයා ඇත්තටම ආදරය කරන්නේ. එතකොට ඇගේ හෝ ඔහුගේ හෝ සැබෑ ආදරය තමන්ගේ ඇස් පනා පිට ඒ සිහින මාලිගා කඩා වැටෙනකොට සමහර විට ඒ තරුණ දුව හෝ පුතා මානසික රෝගියෙක් බවට පත් වෙනවා. එහෙම නැත්නම් ඒ තරුණ දියණියකගේ හෝ පුතාගේ හෝ අනාගතේ, විවාහ ජීවිතේ, අනාගත ජීවිතේ සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා. එහෙම නැත්නම් ආදරයෙන් පරාජය වුණාට පස්සේ, තමන්ගේ ආදරය තව කෙනෙක් විනෝදයට ගත්තට පස්සේ, ඒ තරුණයා හෝ තරුණිය තමන්ගේ ජීවිතය පවා නැති කරගන්න පෙළඹෙන අවස්ථා ඕන තරම් තියෙනවා. එනිසා තමන්ටත් අයහපත පිණිස පවතිනවා, අනුන්ටත් අයහපත පිණිස පවතිනවා. ඒ මෙලොව තියෙන විපාක. ඒ වගේම තමයි විනෝදයට ආදරය කරලා අනුන්ව සෙල්ලමට අරගෙන මේ විදිහට අනුන්ව රවට්ටන අයට කවදාවත් මරණින් මත්තේ සුගති ලෝකයක උපදින්න ලැබෙන්නේ නැහැ. එක්කෝ නිරයේ, තිරිසන් ලෝකයේ, ප්‍රේත ලෝකයේ තමයි උපදින්නේ. ඒ විදිහට අපාදුක් විඳලා, ආත්ම ගානක් අපාදුක් විඳලා යම් හේකින් මනුෂ්‍ය ලෝකයේ මනුෂ්‍ය උපතක් ලැබුවොත් එයාට සැබෑ ආදරයෙන් ලැබෙන කෙනෙක් බවට පත් වෙන්නේ නැහැ. කොච්චර තමන් ආදරයට කැමති කෙනෙක් වුණත්, තව කෙනෙකුගේ ආදරය ලබන්න කැමති කෙනෙක් වුණත්, සසරේ අනුන්ගේ ආදරය විහිළුවට ගත්ත නිසා තමන්ගේ ඉදිරි භවයන්දී තමන්ගේ ආදරය පිළිගන්න සැබෑ ආදරයක් දක්වන්න කෙනෙක් ඉතිරි වෙන්නේ නැහැ. ඒ තරම්ම මේ ආදරය කියන උතුම් දෙය විනෝදයට ගැනීම ලොකු බරපතල දෙයක් බවට පත් වෙනවා.